ඔබද සහ ඈත කෙළවරේ අහගෙන ඉන්න අයට දැන් මේ මං ඇහුව රොහිත මැතිතුමාගෙන් මෙච්චර සේනාවක් ඉන්නවා මේක දැර එළියට ඇහෙනවද කියලා ගහපු උන් මෙතෙන්ට ඇවිල්ලා නැහැ ගහපු උන් අර උඩ තට්ටුවේ කර්ටන් එක ඈත් කරන් කන දාන් ඇහැ මෙතෙන්ට එවල බලන් ඉන්නේ දැන් සිල්ලර කඩේ සීනි කිරන ගමන් සෙල්ලම් බඩු කඩේ කාර් එක ගෙච්චිය විකුණන ගමන් මාළු කඩේ මාළු පෙත්ත කපන ගමන් රෙදි කඩේ රෙදි ආරය මනින ගමන් මෙතෙන්ට එන්න ආසයි ඒත් පොඩ්ඩක් ලැජ්ජයි ඒ පොළුවරන් න්යාවි ගහන්න මෙතෙන්ට එන්න ආසයි ලැජ්ජයි මෙතෙන්ට එන්න ආසයි බයයි නේසනතෙක් මානේ ඔබටයි කියන්නේ කළුතර ජනගඟ දෙස බලලා හිත හදාගන්න එපා රෝහිත අපේ ගුණවර්ධන ප්‍රධාන කළුතර ටීම් එකට සෙනග ඉන්නවා කළුතර කොහොමද දිනනවා හැබැයි රටේ අනිත්‍යම් පොහොට්ටුවට දිනන්න පුළුවන්ද බැරිද කියලා හිත හදාගන්න එපා මම හම්බන්තොට ගියා මාතරට ගියා ගාල්ලට ගියා ගම්පාට ගියා රත්නපුරට ගියා කෑගල්ලට කුරුණෑගලට ගියා අම්පාරට පොළොන්නරුවට අනුරාධපුරයට මොණරාගලට බදුල්ලට පුත්තලමට ගියා ඒ සෑම තැනම එකට එකතු වෙන පිබිදෙන ජනගඟ දෙස බැලුවම කැත තියලා කියන්නම් තියන්නේ මොන මෙතිවරණයද ඒ ඕනෑම මෙතිවරණයක් නැවත වතාවක් මේ රටේ විශිෂ්ට නොවේ අතිවිශිෂ්ට ජයග්‍රහණයක් කරන්නේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ පොහොට්ටුවයි කියන කාරණාව අභිමානෙන් මතක් කරනවා සරලයිනේ ඉතා සරලයි පක්කන ජනතාවක් නම් චුට්ටක් හරි මොලයක් බුද්ධියක් තියෙනවා නම් තීරණය ගැනීම සරලයිනේ දැන් අර කිව්ව වගේ අපි බයියෝ යුද්ධ නතර කරපු නායකයත් එක්ක ෆොටෝ එකක් දැම්මම අපි බයියා හතර වටේම මිනී මරපු අනුරු කුමාර දිසානායක උන්ට ටොයියා වරායවල් ගුවන්තොට පොළවල් හදපු නායකයා ගැන කතා කරනකොට අපි බයියා ඒක හැදුවේ ඇඹුල දෙන්න කියලා අන්දරේගේ කතාව කියනකොට අනුරු කුමාර දිසානායක ටොයියා රැකියා 3000කට වැඩි ප්‍රමාණයක් දෙමින් රට ලෝකයට විවර කරමින් පෝට් සිටි හදපු මහින්ද මහත්තයා ගැන Facebook එකේ ලිව්වම අපි බයියා ඒක හදන්න ගල් ටික මදි වේවි කියලා හරුප කියපු අනුර කුමාර් දිසානායක ටොයියා 80ට 89 මිනී මරණ කොට ෆයිල් එක අරගෙන ජිනීවා ගිහිල්ලා JVP වේවා UNP වේවා ශ්‍රී ලංකා වේවා තරුණ තරුණියන්ගේ ජීවිත බේරගන්න පිටරට ගිහිල්ලා සටන් කරපු මහින්ද රාජපක්ෂගේ ගෝලය අපි බයියෝ මගේ අම්මේ අපි බයියෝ සිරිපාල මාමගේ බෙල්ල කපලා වැටේ ගහලා නිර්වත් කරපු කඳ කෑල්ල හන්දියේ තියපු සෙට්ටික පුච්චපු බස්ටික පුච්චපු 71 මරපු කොටපු 80ට 89 මරපු කොටපු 20යි 22 මිනී මරපු මිනී මරු අනුර කුමාර දිසානායක උන්ට ටොයියා මගේ අම්මේ උන්ට ටොයියා අපි බයියෝ මොකද්ද මගේ ආදරණීය සහෝදරයා ඔබේ බුද්ධිය වැඩ කරපු නායකයෙක් එක්ක ඉන්න අපි බයිය වෙනකොට රට විනාශ කරපු නැහැලත් එක්ක ඉන්න ඔබලා ඩොයිය වෙන්නේ කොහමද එනිසා මේක දෙක හරියට තේරුම් ගන්න අනුරු කුමාර් දිසානායක වීරයෙක් කියලා හිතනවා නම් හැම දෙයකම රෝහිත බේගුණවර්ධන මහත්මනි පළපුරුද්දක් තියෙන්න ඕන කළපුරුද්දක් තියෙන්න ඕන මැතිවරණයක් දිනලා පුරුදු නෑ ඉතිහාසෙම එක මැතිවරණයක් දිනලා තියෙන ඉතිහාසෙම තිස්ස මහාරාම ප්‍රාදේශීය සභාව පමණයි. කියලා මතුමනි. ඒ එකයි දිනුවේ. දිනුවේ එකයි තිස්ස මහාරාමයේ පමණයි. ඊළඟ පාරේ එකක් දිනා ගන්න බැරි වුණා. හොඳට කොරාණම් ජනතාව නම් තීරණය කරන්නේ අනුතරමේ තිස්ස මහාරාම ප්‍රාදේශීය සභාව දෙවනි සැරේ දිනන්න ඕන නේ රෝහණ අයියේ. දිනන්න ඕන. උන්ට ඒක දිනන්න බැරි වුණා. ඉතින් මෙන්න මුංගේ කෙරුවාව. දිනපු ප්‍රාදේශීය සභාව රැකගන්න බැරි වුණා පළාත් සභාවේ හිටිය මන්ත්‍රීවරු රැත්ත පුරුද්දක් වැඩ කරලා පුරුද්දක් නැහැ කොහෙද වැඩ කරලා තියෙන්නේ පාර්ලිමේන්තුවට ආව 43
أنور كumar أتتك هذا لستونا كاوا كالو ترى بوندا لا كالو ترى بسيكليا كدوه ده بسيكلي هذا لا بوردونه وندا بوردو بسيكلي خدلا روي تامد توما دي كدرة تجيا بسيكلي كدوه كومات ده كارياتي أنجيا أني كتيرلو أنور كumar يا كي سالي روي تامد توما دي كومات ده أنور يا كي سالي ميلاي نو داكينا داكينا بسيكلي تيكا كدوا ميا بي امتي ورونج منتري ورونج جوال ولا برات سبا سبا بتي ورونج منتري ورونج جوال ولا تينا رترام بدو اكرام بالك بودد جمك نه يكون كنا هري كان نه شو كرنا بوجي نه وسنجي بسيكلي نه كدوا دي مون تويلت خطا لك نه كسادار راي نه اونتا هادلا بورو دو نه اونتا بارو كيلا بورو دوي اونتا فيريج نه كرلا بورو دوي ఉంట కుటి దీల పురుతుయి ఉంట మరల పురుతుయి ఉంట హదల పురుతునే అపే నాయకు අපිට కడన్న కుడు కరన్న ఇగన్నవే నా మగే అమ్మే ఇగన్నవే నా మైంద మాత్య కివ్వే అరంతలావే భిక్షు గాసనే దెకల బుత్తలట బస్సకట బాంబ దీపలావే గీల్ల హముదావే రోహలట గీల్ల హముదావే నిలదారి వరు మదబిరిస్ దెకల මහින්ද මහත්තයෝ මේ යුද්ධ කොහොම හරි ඉවර කරන්න කිව්වා නවත්තනවයි කියලා ආරංචියක් තියෙනවා කිව්වා ඒ ඔක්කොය ද නවත්තනවතල මං කිව්වා සිංහ ගර්ජනාව සිංහ ගර්ජනාව එහෙම එඩිතර නායකයෙක් වීරයෙක් අපිට උගන්වලා නෑ ගහන්න මරන්න අපිට ඉගෙනුවේ යුද්ධ නවත්තපු උතුරේ සංවර්ධනය කරන්න ඉගෙනුවේ දෙපැත්ත ගහගත්ත මරාගත්ත යාපනයට ගිහිල්ලා පාරවල් හැදුවා ايمي كلا دميلا جلا تاوا هو وين هو وين ترى مهرو وين ها كوميلا ترى جهو وين ها بالليا ترى جهو وين ها وايرا لبرو وين ها ايمه تبرو يا بني هدوا بالانتي كهدوا بوكوت كهدوا بيدوليا دوننا نجني رتكيا نعكره هدوا بالام بوكوت كهدوا بيدوليا دوننا اطرا بيوا دكونا بيوا بطاي رهوا بيوا نجني رهوا بيوا مي ماترو بوميا මාගේ මාතෘභූමියයි හෙට දවසේ මාගේ දරුවන්ට මා ඉතුරු කරන්නේ මාගේ මාතෘභූමියයි කියන හැඟීම රටට දුන්න වීරෝදර නායකයා මහින්ද රාජපක්ෂ මැතිතුමා කියන කාරණාව ආඩම්බරයෙන් කියන්නේ අපි ආමතුරුවනේ ආඩම්බරයෙන් කියන්නේ එහම ආඩම්බරයෙන් අපිට කියන්න පුළුවන් JVP එකට එහෙම කියන්න පුළුවන් أرينغ مراي والغوانتون بولار بورشيت هذا لنا ترودين هه؟ إذا عندنا ترانسفورمر بيبروا، مايند ماتيا ترانسفورمر هدوا، مايند ماتيا سنتيكا دهما، جيبو سنتيكا جيني تيوا، مايند ماتيا باستيكا دهما، جيبو باستيكا جيني تيوا، مايند ماتيا غوتا بي ماتيا بيدانه دوننا، ميني مارو أنورا كumar يا ميني مروا. دي ඔන්න සංසන්දනය කරගන්න ඔන්න සංසන්දනය කරගන්න හැබැයි මතක තියාගන්න මගේ අම්මේ තාත්තේ ඉතිහාස කතාව තේරෙන මම දැක්ක මේ වීඩියෝ එක හල්ලනකොට කෙස් ඉදිච්ච අම්මල තාත්තලා ටිකක් මෙතන ඉන්නවා දැන් කියනවා අපේ රැලිවලට ඉන්නේ කෙස් ඉදිච්ච වයසක උන්දලා කියලා අනුර කුමාර මහත්තයෝ කෙස් සිටුණු අම්මල තාත්තලා තමයි පරිණත ඔබ අම්මට සැලකුවේ නැති වුණාට අපිට අපේ නායකයෝ වැඩිහිටියන්ට කරු කරන්න උගන්වලා තියෙන්නේ එනිසා වැඩිහිටියෝ දකින්න ඕන නම් කළුතරට එන්න වැඩිහිටියන්ට නොදෙවිනිව කෙල්ල කොල්ල රොත්තක් බුරුත්තක් දකින්න ඕන නම් රෝහිත අපේ ගුණවර්ධනගේ කළුතර ආසනෙට ඇවිල්ලා බලපං අනුර කුමාරයෝ කියලා අභියෝගාත්මකව කියනවා අපිට ගැහුවා ගැහුවනේ අපිට ගැහුවා අපි ලැජ්ජ නැතුව කියන්නේ අපිට ගැහුවා හැබැයි අපි ගැහුවට ගහන්න ගියේ නැහැ අපේ ආමුදුරනේ අපි පත් කරපු නායකයා ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ඔය තා හොඳ නායකයෙක් පොඩි සිග්නල් එකක් දුන්නානේ හත්තිලව්වේ ඒකනේ අවුල තියෙන්නේ පොඩි සිග්නල් එකක් අර ජනාධිපති මන්දිරයට එන්න කියලා කනට කළ රෝහිත كيوانا
බඩු බනිස්නේ හතිලා වේ රෝහණ අයියේ රෝහිත චුට්ටක් කිව්වා නම් දෙන්නේ දුන්නේ නෑනේ මගේ අම්මේ දුන්නේ නෑනේ ගහපන් මරාපන් නෙමෙයි හැක් ගහපන් ගැහුවේ නෑනේ මගේ අම්මේ ඇහැක් ගැහුවා නම් අපි දෙන පාර විනයක් ඇතුව දෙන්නේ විනයක් ඇතුව දෙන්නේ දැන් චූන් නැති ඇසනදෙක් මානේ ඉන්න ගහන්න ආපු මරන්න ආපු පොළු අතට ගත්ත වීඩියෝ වල ඉන්න පිරිසිදුව පේන නොපෙනෙන ආදරණීය සහෝදරවරුනි මිත්‍රවරුනි උඹලා ගාපු ගෛලි අපිට අමතක නැත හැබැයි අපි මැරුවට මැරුවේ නැත ගැව්වට ගැව්වේ නැත හැබැයි උඹලාගේ ගාපු ගෛලි ආත්ම ගණනක් යනකම් අපේ හිතේ අපි තල් පොදියම් කරලා තියාගන්නවා කියන කාරණාව පමණක් ආදරෙන් මතක් කරලා තියෙනවා ආදරෙන් මතක් කරලා තියෙනවා හැබැයි මතක තියාගනින් පුතේ අපි ගහනවා උඹලට මතක තියාගන්න මගේ අම්මේ අපි ගහනවා උඹලට ඒ ගහන ගැහිල්ල උතුර දකුණ නැති වෙන්න ගහන්නේ කොහමද ගහන්නේ උඹලා ගැව්වේ අතින් පහින් පොළු වලින් එළඹෙන ඕනම මැතිවරණයකදී බැලට් පේපරේ දිලිසි දිලිසි ඉන්න දිලිසි දිලිසි තියෙන නියත වජාග්‍රහණය කරන පොට්ටුව ඉස්සරහා කතිරේ ගහලා අපි උඹලට ගහනවා කියන කාරණාව ඉතා පැහැදිලිව මතක් කරනවා අපි අතින් පහින් ගහන්න තරම් බෙලහීන ජාතියක් නෙමෙයි අපි දේශපාලනය කරන්න ප්‍රජාතන්ත්‍රවාදීව අපි උඹල වගේ ගහන මරලා දේශපාලනය කරන්නේ නැහැ අපි උඹලට ගහන්නේ කතිරෙන් අපි උඹලට ගහන්නේ ඊළඟ ප්‍රාදේශීය සභා මැතිවරණය සමස්ත රටම එක පිටට පාට්ටුව දිනලා කියන කාරණාව ඉතා පැහැදිලිව මතක් කරනවා ඒ ගහන්නේ පළවෙනි ගහිල්ල පළාත් සභාව දිනලා ගහනවා දෙවෙනි ගහිල්ල නේසර් ගහනවා පාර්ලිමේන්තුවේ නැවත බලය පිටවලා ගහනවා තුන්වෙනි ගහිල්ල අපේම ජනාධිපති කෙනෙක් ජනාධිපතිවරණයේ පත් කරගෙන අන්තිම ගහිල්ල අම්මට සිගිරෙන්නම ගහනවා කියන කාරණාව පැහැදිලිව මතක් කරනවා ඒ වගේ ඒවා කියන්න එපා කියලා තියෙද්දි කියවෙනවා අර ඔරවන කතා කරන්න බැහැ ඇන්දාවට රෝහිත මුතුමා කෝල් එක කරා මොකද්ද බං ඒ කිව්වේ බෑනේ තාත්තත් එක කරන්න ඒ වගේමයි දැන් ඊට වඩා ඕනේ නෑ කප්ප ෆෝම් කරන්න ඕනේ නෑනේ ඊට වඩා ඕනේ නෑ උන්දරගේ හරි නේද වෙලාව සජබේ කතා කරන්නවත් දෙයක් නෑනේ යුඑන්පී කියන හදරෙක් කියන සජබේ සජිත් ප්‍රේමදාස හරින් ප්‍රනාන්දු දැන් නෑ මනුෂ නානායක්කාර දැන් නෑ කුමාර වෙල්ගම දැන් නෑ ඊට පස්සේ පාටලි චම්පික බඩුනේ ඉඳස මහනුවරගෙන කිරියල්ල සද්දනේ පක්ෂි අයිතිකාසිකම තියෙන ඩයනා දේවිය බඩුනේ ඉතින් සජිත් එක කවුරුවත් නෑ ඇසෙන දෙක් මානේ තොපි මක්කටේ හත්තිලවගේ සජිත්ගේ එල්ලෙන යන්නේ ඒ කියන්නේ සජිත් බෑ සජිත් බෑ සජිත් මේ රටේ ජනාධිපති වෙනවා ස්ථිරයි අපේ සර් සජිත් මේ රටේ ජනාධිපති වෙනවා ස්ථිරයි කොහොමද අවුරුදු 10 පොඩි දරුවට ඡන්ද බලය ලැබුණු දවසට පොඩි එවුන් උඩ පැන පැන ගිහිල්ලා සජිත්ට ඡන්ද දෙන්නේ ඇයි ඒක අත දරුවනේ මගේ අම්මේ අත දරුවා මං හැමතැනම කියන්නේ ඒ දණ්ඩ පේන්න බෑ මොන්ට ලොකු පාළම තියෙනවා පැන්න ඒ දණ්ඩ ගියා වැටෙන්න හදාද යන්නේ බස් එක දැක්කද සජිත් බබා නැග්ග ඩ්‍රයිවිං සීට් එකට පැද්දා බස් එක එහෙමනේ සජිත් බබා මං දැක්ක පෞගේ දවසක බේරුවල ඇවිල්ලා දැක්ක හොරුව අල්ලන්න තේරෙන්නේ නැහැ තල්ලු කරන්න තේරෙන්නේ නැහැ මුහුදට හරින්න තේරෙන්නේ නැහැ එයාට කොහොමද ඔවා තේරෙන්නේ නැහැ අල්ලගත්තර කොල්ලාවෙන් තල්ලු කරලා මුහුදට ගෙනියනවා දැක්කා රැල්ල ආව ආරක්ෂක පන්බුගම් වරෙන් පුතා මෙහාට ගිහලා ඇද්දගත්තා නැත්තම් සජිත් අද මහ මුහුදේ කුඩේ තියාගෙන වැස්සේ තෙමෙනවා දැන් මේ ආරක්ෂක ගාන්සෙට කුඩයක් තියෙනවනේ ලොක්ක තෙමෙනකොට පොට්ටක් වැඩ වැඩිනේ
فون එකෙන් කතා කරන්න ඕන වැඩ තියෙනවා සැලසුම් තියෙනවා අත්සන් කරන්න තියෙනවා අනුරු කුමාර කියන විදිහට කුඩේ යල්ලන් ෆොටෝ වලට ඉන්න පුළුවන් අපේ සර් කුඩේ යල්ලන් ෆොටෝ වලට ඉන්න පුළුවන් අනුරු කුමාරයා වගේ අපිට වැඩ විදුලිය ප්‍රශ්න විසඳන්න ඕන රැකියා ප්‍රශ්න විසඳන්න ඕනේ සංවර්ධනය කරන්න ඕනේ කුඩේ යල්ලන් ඉන්න වෙලාවක් තියෙනවා සජිත්ත්වය මොකද්ද කරන්නේ වැස්සක් දුටුවාද කුඩේ දුන්න ආරක්ෂක අංශයට පැන්න වැස්සේ තෙමුණා මගේ රත්තරන් චූටි පුතා වගේ ඉතින් බබාලට චූන් සජිත් දෙක්කම රණසිංහ ප්‍රේමදාස කියන්නේ හොඳ නායකයෙක් මේර විහාර හදපු ධම්මදාව හදපු මේරටට යමක් කරපු නායකයෙක් සජිත් ප්‍රේමදාස කියන්නේ දැන් නාමල් රාජපක්ෂ කිව්වම දැන් මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ හැඩරුව මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ ගමන් විලාසය මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ සාතක ප්‍රතාපවත් භාවය නාමල් රාජපක්ෂ කිව්වම දැන් පරිණතභාවය දෙයදා නාමල් බබා නෙමෙයි අපේ ළඟ ඉන්නේ අද කෘෂිකර්ම නම් කෘෂිකර්මය ගැන කතා කරයි විදුලිය නම් විදුලිය ගැන කතා කරයි රටේ තාරුණ්‍ය නම් තාරුණ්‍ය ගැන කතා කරයි ඇඟ වැඩි වෙනකොට මොලේ වැඩි වුණා අපේ නායකයින්ගේ දරුවන්ගේ සජිත් ප්‍රේමදාස රණසිංහ ප්‍රේමදාසගේ පුතාගේ එනවනේ එනවා එනවා පුතාගේ ඇඟ වර්ධනය වුණාට මොලේ වර්ධනය වුණ නැති නායකයෙක් ඒ නිසා සජිත් ප්‍රේමදාසර දිනන්නත් බෑ එහෙනම් මොකද්ද හත්තිලවයේ දින අභියෝගය මොකද්ද අභියෝගය ඇයි අපි වැටිලා ඉන්නේ මතක තියාගන්න 69 ලක්ෂය ගත්ත එක සමහර වර්තකතනය කරනවා 45 ලක්ෂයට බහැලා කියලා 45 ලක්ෂයට බහැලා කියලා ගහපු අපි එහෙම වැටෙන්නේ නැහැ ගහපු ගෑල්ලේට අපි තව ශක්තිමත් වෙලා ඉන්නේ 69 ලක්ෂය නෙමෙයි ඊළඟ ජනාධිපතිවරණයේදී 79 ලක්ෂයක් පොට්ටුවට චන්දරගෙන තමයි අපි පස්ස බලන්නේ කියන කාරණාවක් කියන ගමන් දැන් කියනවා 13 වෙනි ආණ්ඩුක විවස්ථාව මේ දෙකෙන් නවත්තනවා වාඩි වෙලා හිටපන් මගේ අම්මා මේ දෙක කියලා නවත්තනවා 13 වෙනි ආණ්ඩුක විවස්ථාව කොරණ එක පැත්තකින් තියලා කියන තැනට වරෙන් කියන තැනට වරෙන් අනුර කුමාරය හැමදාම කියනවනේ හැබැයි උන්ට කියන්න පුළුවන් කොරන්න බෑ අරුතරමේ සර්වපාක්ෂික සමුළුවට ආවද එතන ඇවිල්ලා අදහස් ප්‍රකාශ කරාද අනුර කුමාර දිසානායකට පාර්ලිමේන්තුවේ තනියෙන් කතා කරලා පුරුදුයි මාධ්‍ය සාකච්ඡාවේ තනියෙන් පච කියලා පුරුදුයි බුද්ධිමත් නායකින් සමග ෆේස් ටු ෆේස් කතා කරන්න ආත්ම ශක්තියක් තියෙන මිනිස්සෙක් නෙමෙයි මිනීමරු අනුර කුමාර දිසානායක මිනීමරුවන්ගේ හැටි එහෙම තමයි ඇස් දෙක දිහා බලාගෙන මූණ දිහා බලන් කතා කරන්න බෑ අන්නේ මාත්ම ශක්තියක් නැති අනුර කුමාර දිසානායක කණ්ඩායම 13ට එන්නේ නැතුව 13 ගැන මොන කතාද මගේ අම්මේ මොන කතාද අපේ අර සහෝදර මන්ත්‍රීතුමා කිව්වා වගේ 13 ගැන මම ඊට වඩා කතා කරන්නේ පක්ෂයේ මතය මාගේ මතය නොවේ රට බේරගත්ත නායකයා ඉන්නේ අපි සමග එනිසා පක්ෂයේ බැසිල් රාජපක්ෂ මැතිතුමා මහින්ද රාජපක්ෂ මැතිතුමා රෝහිත බේගුණවර්ධන මැතිතුමා ප්‍රධාන කණ්ඩායමට ඒකේ තීන්දුව තීරණේ බාරයි ඒකේ තීන්දුව තීරණේ බාරයි පක්ෂයත් එක්කයි අපි හිටගන්නේ අවසාන වශයෙන් අරගලේ හිටපු ආදරණීය මිත්‍රවරුනි ලක් අම්මා අද ලංකාවෙත් නැත ලක් අම්මත් ඉවරයි ඊළඟට තව ටීම් එකක් අන්න දින්නවා සාධාරණය කරන්න ඇවිල්ලා අරගල කරන්න ඇවිල්ලා දැන් ක්‍රිකට් පාලක මණ්ඩලයේ තුරුලේ දොයි දැන් ක්‍රිකට් පාලක මණ්ඩලය පාලනය කරනවා අරගලෙන් රට පාලනය කරන්න ආවා දැන් ක්‍රිකට් පාලක මණ්ඩලය පාලනය කරනවා ධර්මදාස මහත්තයා පාලනය කරනවා ඒව එළියට දැම්මම හිරු නාලිකාවට ගහනවා නාලිකාවලත් පොඩි පොඩි ප්‍රශ්න තියෙනවා ඕන දේවලුත් පෙන්නනවා එපා දේවලුත් පෙන්නනවා ගහන එකත් පෙන්නනවා වඳින එකත් පෙන්නනවා මාධ්‍යවල භූමිකාවත් මාධ්‍ය සාධාරණ ඉෂ්ට කළ යුතුයි දැන් එහෙමයි කියලා ක්‍රිකට් පාලක මණ්ඩලයට තව කාටවත් වාර්ණ නියෝග දෙන්න මාධ්‍ය තහනම් කරන්න අයිතියක් නැහැ මාධ්‍ය නිදහස ගැන කතා කරන උන්දලත් ඒක දැනගත යුතුයි එනිසා අරගලය කියන්නේ බොරුවක් අරගලය කියන්නේ පොට්ටුවට වැස්සලාගෙන ආපු ආශිර්වාදයක් කියන කාරණාව මතක් කරන ගමන් එන ඕනෑම මෙතිවරණයකදී කළුතර මගේ අම්මලා තාත්තලා හදාවා වගේ ගමට යන්න ඇලේ දොලේ පිලේ කඩමණ්ඩියේ කඩේ පුත්සිටියේ පොට්ටුව ගැන අභිමානයෙන් කතා කරන්න වීරෝදාර වැඩ කරපු නායකයා ගැන කතා කරන්න
කළුතර හදපු රෝහිත අභයගුණවර්ධන ගැන කතා කරන්න කළුතරට වැඩ කරන පාර්ලිමේන්තු කණ්ඩායම ගැන කතා කරන්න ඔබේ කට බය නැතුව හඬවති කරන්න අපි රටට වැඩ කරපු බයංගේ බයෝ වෙමු ඒක අපිට ආඩම්බරයක් කියන කාරණාව හදවතට දාගන්න කියන කාරණාව මතක් කරමින් අද සාර්ථක සමුළුවේ ප්‍රතිඵලය ලබන ඕනෑම මැතිවරණයකදී අපි දිනනවා කියන සාධකයයි රටට පෙන්වන්නේ කියන කාරණාව මතක් කරමින් මහින්ද රාජපක්ෂ මැතිතුමාට මහින්ද රාජපක්ෂ මැතිතුමාට පොදුජන පෙරමුණට පාර්ට්ුවට රෝහිත අභයගුණවර්ධනට රෝහිත අභයගුණවර්ධනට ඔබ සැමට ඔබ සැමට ජය වේවා කියලා ප්‍රාර්ථනා කරන්නම් ස්තුතියි